මේ දවස්වල යෞවන යෞවනියන් අතර ජනප්‍රිය කතාවක් තමයි හිරිපොද වැස්ස කතාව. ඉතින් හිරිපොද වැස්ස කතාවේ ප්‍රධාන චරිතය, ඒ කියන්නේ අබීගේ චරිතය අපි කවුරුත් ආදරය කරන ජනප්‍රිය නළුවෙක් වන ලවන් අභිෂේක් විසින් තමයි නිරූපණය කරේ. ඉතින් නොසිතූ විදිහට ලවන් අභිෂේක් හිරිපොද වැස්ස කතාවෙන් ඉවත් වෙලා කියලා තමයි අපිට ආරංචි වෙන්නේ. ඒ වගේම හිරිපොද වැස්ස කතාවට තවත් අලුත් චරිතයක් අබීගේ චරිතය වෙනුවට පැමිණ සිටිනවා. ඉතින් හිරිපොද වැස්ස කතාවේ ඉදිරියට වෙනස්කම් ගොඩාක් සිදු වෙනවා කියලා තමයි අපිට ආරංචි වෙන්නේ. ඒ වගේම ලවන්ගේ ඉවත් වීම ගැන මේ දවස්වල සමාජ මාධ්‍ය හරහා විවිධ පුවත් ෂෙයා වෙනවා. ඉතින් කොහොම වුණත් හිරිපොද වැස්ස කතාවේ අබීගේ චරිතය වෙනස් නොකර කතාවේ ඉදිරියේදීවත් නැවත ලවන් හිරිපොද වැස්ස කතාවට එනවට ඔයාලා කැමති නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. දිනපතා මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. සුබ දවසක්.